අන්න ඉතින් අදත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ මස්කට් එකක්. මේක ටිකක් විශේෂයි. අද අපි හදන්න යන්නේ සව් වලින් තමයි මේ මස්කට් එක. හරිම ලේසියෙන් පහසුවෙන් ඉක්මනින් හදා ගන්න පුළුවන් මස්කට් එකක්. වෙලා ගන්න නැතුව බලමු අපේ මස්කට් එක හදන්න අපිට මොනවද වමනා කරන්න කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. මම මෙතන සව් අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක්. කෝප් එකකින් නම් කෝප් එකකින් 3න් පංගු 2ක් අරගෙන තියෙනවා. ඒ වගේම සීනි අරගෙන තියෙනවා සීනි ග්‍රෑම් 250ක්. කෝප් එකයි. ඒ වගේම වතුර මිලිලීටර් 350යි. කෝප් එකමාරක් තියෙනවා මෙතන. ඒ වගේම මම මෙතන ගිතෙල් අරගෙන තියෙනවා. ගිතෙල් වෙනුවට ඕගොල්ලන්ට පුළුවන් පොල් තෙල් උනත් මේකට පාවිච්චි කරන්න. පොල් තෙල් හරි ගිතෙල් හරි කෝප් එකකින් 3න් පංගු එකක් ගත්තොත් ඇති. ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 70ක්, මිලිලීටර් වලින් නම් මිලිලීටර් 60ක්. ඒ වගේම අපිට කලරින් ඔයා කැමති කලරින් වර්ගයක් වමනා වෙනවා. කජු කෝප්ප කාලක් විතර වමනා වෙනවා පොඩියට කපාගත්ත කජු. ඒ වගේම කරඳ මුංගු ඇට 3ක් විතර කුඩු කරපු කුඩු වමනා වෙනවා. ඒ වගේම වැනිලා තේ හැන්දක් වමනා වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ මස්කට් එක හදන්න උවමනා වෙන්නේ. අපි බලමු කොහොමද අපේ මස්කට් එක හදාගන්නේ කියලා. මං සව් ටික හොඳට හොදගෙන අපේ වතුර මිලිලීටර් 350යි කියන්නේ කෝප් එකමාරත් එක්ක එකතු කරලා දැන් මේක ටිකක් ලිපේ තියලා උණු කරගන්න යන්නේ. අපේ සව් ටික මේ විදිහට උතුරගෙන එද්දි අපි මේක කවලම් කර ටිකක් උයා ගමු. දැන් අපි විනාඩි 5කට විතර පස්සේ අපේ සීනි ටික මේකට එකතු කරගන්නවා. සීනි ටිකක් දාලා අපි හොඳට මේක මේ විදිහට කවලම් කරගමු. දැන් අපේ සීනි ටික හොඳට දිය වෙලා තියෙන්නේ. අපි ඒකට අපේ වැනිලා ටික එකතු කරගන්නවා. ඒ වගේම කරඳ මුංගු කුඩු ටික. ඒ වගේම අපිට අවශ්‍ය ප්‍රමාණයට කලරින් මේකට එකතු කරගන්න පුළුවන්. මම කහ පාට වර්ණකය තමයි පාවිච්චි කරේ. ඒ වගේම අපි කජු ටිකත් එකතු කරගමු. දැන් අපි මේක දිගටම හැඳි ගන්න ඕන. මේ වටේ තියෙන ඒවත් එකතු කර නැත්තම් අපේ අඩිය අල්ලන්න ඉඩ තියෙනවා. දැන් අපි අපේ ගී වලින් කොටස මේකට දදා කවලම් කරගමු. ඔක්කොම එකවර දාගන්න නැහැ. ඔයා පොල් තෙල් පාවිච්චි කරනවා නම් මේ වෙලාවේදී ඔයාට පොල් තෙල් එකතු කරගන්න පුළුවන්. ඔයා මේකට ගිතෙල් පාවිච්චි කරොත් අපේ මස්කට් වල එන සුවඳ රස ඒ විදිහටම අපිට ගන්න පුළුවන්. ඔයා කැමති නම් මේකට ප්ලම්ස් ටිකක් ඔයාට එකතු කරගන්න පුළුවන්. දැන් අපි සැරෙන් සැරේට අපේ ගිතෙල් ඔක්කොම ටික එකතු කරගත්තා. දැන් ඕගලන්ට පේනවා ටිකක් අපේ මේ මිශ්‍රණය නිකන් ගුලියක් වගේ වේගෙන එනවා. අපි දැන් ටිකක් මේ දාපු තෙල් ටික උනනකම් අපි මේක මේ විදිහට කවලම් කර තියාගන්න ඕන.
ඉතින් අපි ලිපේ තියාගත්තට පස්සේ අපේ මස්කට් එක ගුලියක් වෙනකන් නොනවත්වා හැඳි ගන්න ඕන. ඉතින් සමහර විට විනාඩි 20ක් 30ක් විතර මේක හැඳි ගන්න ඕන මේ ගුලියක් වගේ වෙනකන්. දැන් අපි විනාඩි 20ක් විතර මේ විදිහට එක දිගට හැඳි ගාද්දි ඔයගලන්ට පේනවා භාජනෙන් වෙනම අපේ මේ මිශ්‍රණය වෙනම ගුලියක් වගේ එකට වෙනවා. ඒ වගේ වෙලාවට අපි තව චුට්ටක් වෙලා මේක හැඳි ගා ගන්නවා මේ විදිහට කවලම් කර ගන්නවා. දැන් අපි තෙල් ගාගත්ත ට්‍රේ එකට අපේ මිශ්‍රණය මේ විදිහට දාගමු. තෙල් ගන්න උවමනාම නැහැ. අපිට මේක මේ විදිහට අපිට අවශ්‍ය උසට හදා ගන්න පුළුවන්. දැන් අපි මේක ටිකක් තියලා තියමු පැත්තකින් මේක හොඳට නිවෙන්න. අපිට කැමති නම් අපිට කජු ඇට ටිකක් මේ විදිහට තියාගන්න පුළුවන් උඩින්. දැන් අපි අපේ මස්කට් එක ට්‍රේ එකට දාගත්තා. මේ ට්‍රේ එකට දාගෙන අපි මේක හොඳට සෙට් වෙනකන් තියලා තමයි කපන්නේ. ඉතින් සෙට් වෙන්න හොඳටම කූල් වෙන්න ඕන, හොඳටම නිවෙන්න ඕන මේ රස්නේ නැති වෙන්න. ඉතින් අපි මේක තියලා ඉවර වෙලා අපි කපලා ගමු. දැන් අපිට හොඳටම මේක නිවුනට පස්සේ තෙල් චුට්ටක් ගාගත්ත පිහියකින් මේක කපලා අයින් කරගන්න පුළුවන්. අපි මේ වැඩි කෑලි ටික කපලා අයින් කරගමු. ඉතින් මේ තියෙන අපි සව් වලින් හදාගත්ත මස්කට් එක ඔයගලන්ට පේනවා කැට විදිහට හොඳට ගන්න පුළුවන් මේ විදිහට තියෙනවා. අනේ ඉතින් ඕගලන්ටත් පුළුවන් මේ වගේ රසවත් මස්කට් එකක් හරිම ලේසියෙන් හදාගන්න. ඉතින් මේ වගේ කෑම කන්න හැමතිස්සෙම කඩේ දුවන්න ඕනේ නැහැ. ගෙදරදීම හරිම ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන්. හදාගෙන රස බලලා අපිටත් කියලා එවන්න අමතක කරන්න එපා. අපි ආයෙ දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.